ඔයාට ටොප් ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න ඕනි නම් මේ දේවල් අනිවාර්යයෙන්ම දැනගන්න. කොහොමද යාළුවනේ, මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. හැම වැඩකටම දක්ෂ ළමයි ඔයා දැකලා තියෙනවා නේද? පන්තියේ ඉහළම ලකුණුත් අරන් හැම වැඩක්ම පිළිවෙලටම කරලා හරිම සැහැල්ලුවෙන් විනෝදයෙන් ඉන්න ටොප් ක්ලාස් ස්ටුඩන්ට්ස්ලා ගැන හිතනකොට පුදුම හිතනවා නේද කොහොමද එයාලා හැම දෙයක්ම බැලන්ස් කරන්නේ කියලා. මේ කියන්නේ ඔයා පාඩම් කරන එකම විතරක්ම නෙවෙයි. ශක්තිමත් මයින්ඩ්සෙට් එක හදාගන්න එක, ප්‍රොඩක්ටිවිටි පුරුදු ඇති කරගන්න එක වගේම කාලය කළමනාකරණය කර ගැනීම කියන සියලුම දේවල් ගැන ඔයා හිතන්න වෙනවා. ඔයා ඉස්කෝලේ යන කෙනෙක් වුණත්, කැම්පස් යන කෙනෙක් හරි නැත්නම් ඔයා ඉගෙන ගන්න කටයුතු වලට යෙදිලා ඉන්න කෙනෙක් වුණත් මේ විශේෂ කරුණු ඔයාට ගොඩක් වැදගත් වේවි. එහෙනම් ටොප් ස්ටුඩන්ට් කෙනෙක් වෙන්න වගේම ඔයාගේ බෙස්ට් වර්ෂන් එකට ළඟා වෙන්න උදව් වෙන ටිප්ස් ටික දැනගන්න යමු. ස්ටඩි ප්ලෑන් එකක් හදාගන්න. ටොප් ස්ටුඩන්ට් කෙනෙක් වෙන එකේ පළවෙනි පියවර තමයි ස්ටඩි ප්ලෑන් එකට වැඩ කරන එක. ඔයා පිළිවෙලකට ස්ටඩි ප්ලෑන් එක තාමත් හදාගෙන නැත්නම් අනිවාර්යයෙන්ම මේක හදාගන්න වෙනවා. මොකද නිසියාකාර ප්ලෑන් එකක් නැතිව පාඩම් කරන්න ගත්තොත් ඔයාටම තේරෙනවා ඒක හරියට වෙන්නේ නැහැ කියලා. එහෙම වුණාම එක්සෑම් ලඟ වෙනකොට අපි කලබල වෙලා ඔක්කොම දේවල් එකපාර පාඩම් කරන්න බදාගත්තොත් මොකක්වත් ඔලුවට යන්නේ නැති වෙනවා. ඒක ගැන හිතනකොටත් බය හිතෙනවනේ. ඒ නිසා උදාහරණයක් විදිහට මේ විෂය අද හවසට පාඩම් කරනවා කියලා හිතනවා වෙනුවට මේ විෂය මේ පාඩමේ පිටු 20 හවස 3 ඉඳන් 5 වෙනකම් පාඩම් කරනවා කියලා සැලසුම් කරගන්න. මේකට ප්ලෑනර් එකක් හරි Notion හෝ Google Calendar වගේ apps ඔයාට මේකට භාවිතා කරන්න පුළුවන්. ඔයා සියලු දේවල් එක තැනක ප්ලෑන් කරලා තියාගන්නකොට කලබලයක් නැතුව ඉදිරි වැඩ කරගන්නේ ගොඩක් පහසු වෙනවා. පිළිවෙලකට වැඩ කරන්න. ඔයාට එක්සෑම් එකට හොඳට මුහුණ දෙන්න නම් පිළිවෙලකට වැඩ කරන්න පුරුදු වෙන්න වෙනවා. ඒ කියන්නේ ඔයාට කල්ට වේලාවට ඔයාට දීලා තියෙන අසයින්මන්ට් කරන එක, නියම කරලා තියෙන කාලයටත් කලින් විභාගයට සූදානම් වෙන එක වගේම ටයිම් ටේබල් එකට පාඩම් වැඩ කරන එක වගේ දේවල් ගැනයි මේ කියන්නේ. ඒ වගේම ඔයා පාඩම් කරද්දි වැදගත් කරුණු ගැන හයිලයිට් කරන්න වගේම ඒ විෂයට අදාළ දේවල් කලර් කෝඩිනේට් කරලා වෙන් කරගන්න. ඒ වගේම පිළිවෙලකට ඔයාගේ වැඩ කටයුතු සැලසුම් කරන්න නම් ප්ලෑනර් එකක් හරි ඩිජිටල් ප්ලෑනර් එකක් පාවිච්චි කරන්න. පාඩම් කරන ස්ථානය පිරිසිදුවට තියාගන්න. ඔයා පාඩම් කරන තැන නැත්නම් මේසය පිරිසිදුවට පිළිවෙලකට අස් කරලා තියාගත්තම ඔයාට ඉබේටම පාඩම් කරන්න ආසාවක් ඇති වෙනවා. ඒ වගේම හරිම සැහැල්ලුවෙන් පාඩම් කරන්නත් ලේසි. ඔයාගේ වටපිටාව පිරිසිදුවට තියාගන්න එකෙන් ස්ට්‍රෙස් එක අඩු කරගන්න වගේම පාඩම් කරන දේවලුත් හොඳින් අවධානය යොමු කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම ඔයාගේ පොත්, පේපර්ස්, අසයින්මන්ට් වෙන වශයෙන් තියාගන්න ෆයිල් කවර හෝ කලර් කෝඩිනේට් කරගන්න. ඔයාගේ මේසය වගේම වටපිටාව පිළිවෙලකට සකස් කරගත්තම පහසුවෙන්ම ඕන දෙයක් ඉක්මනට හොයාගන්නත් පුළුවන්. ඒ වගේම පාඩම් කරන්න කලින් වතුර බෝතලයක් අරගෙන තියාගන්න. එතකොට නිතරම ඔයාට කුසියට යන්න අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. කාල සීමාවක් යොදවා ගන්න. කට්ටට ලං කරලා හැම දෙයක්ම කලබලයට කරන්නේ නැතිව ඔයාට පැවරිච්ච වැඩ, අසයින්මන්ට්ස් ටික අදාළ දවසකට සතියකට කලින් ඉවර කරගන්න. උදාහරණයක් ගත්තොත් ඔයා වැඩ ඉවර කරන්න ඕනි දවස වෙනුවට ඊට දවස් 5ක් 6ක්වත් තියලා ඉවර කරන්න ඕනි දවසක් අවසාන දවස විදියට තෝරාගෙන ඒ දවසට සියලුම දේවල් ඉවර කරගන්න. ඒකෙන් වැඩ ගොඩ ගැහෙන එකෙන් ඇතිවෙන ස්ට්‍රෙස් එක නැති වෙනවා වගේම ඔයාට බයක් දැනෙන හින්දා ඉක්මනට ඉවර කරගන්නත් පුළුවන් වෙනවා. පොමෝඩෝරෝ ක්‍රමය පාවිච්චි කරන්න. ලොකු මහන්සියක් යොදවලා පාඩම් කරන එකට වඩා ස්මාර්ට් විදියට පාඩම් කරන එකෙන් ඔයාට ලැබෙන ප්‍රතිඵලය ගොඩක් වැඩි. පොමෝඩෝරෝ ක්‍රමය කියන්නේ ඒ වගේ ඔයාගේ අවධානය වර්ධනය කරගන්න පුළුවන් ටෙක්නික් එකක්. ඔයා එක දිගට පාඩම් කරනව වෙනුවට විනාඩි 25ක් පාඩම් කරලා විනාඩි 5ක විවේකයක් ලබා ගන්න ඕනි කියන එක තමයි මේකෙදි කරන්න ඕනි. ඒකෙන් ඔයා පාඩම් කරන දේවල් හොඳින් ධාරණය කරගන්න පුළුවන් වෙනවා. තවත් දෙයක් තමයි අපිට දෙන නෝට් එකම පාඩම් කරනවට අමතරව ඒ දේවල් ගැන තොරතුරු හොයලා ෆ්ලෑෂ් කාඩ්, ෂෝට් නෝට් හැදුවම දිගටම ඒව පාඩම් නොකලත් අපේ මතකයේ තියෙන බව විඥාණයෙන් හොයාගෙන තියෙනවා. ඔයාගේ වචන වලින් නෝට්ස් හදන්න.
ඔයා නෝට්ස් ලියද්දි අච්චු පොත්වල තියෙන විදිහටම ලියන්න එපා. ඔයාට තේරෙන, ඔයාට අවබෝධ වෙන විදිහට කී පොයින්ට්ස් ටික ගැලපෙන්න නෝට්ස් හදන්න. සංකීර්ණ විදිහට තියෙන විස්තරයන් සරලව පැහැදිලිව කොටස් වලට හදාගත්තම පහසුවෙන්ම පාඩම් කරන්න පුළුවන්. මේ නෝට්ස් හදනවා කියන්නෙම තවත් වතාවක් මේ දේවල් ඔයාගේ මතකයේ තැන්පත් වෙනවා කියන එකයි. හැමදාම පාඩම් කරන එක පුරුද්දක් කරගන්න. ගොඩක් වෙලාවට අපි මොටිවේට් එකක් ඇති වෙච්ච වෙලාවට විතරක් පාඩම් කරන්න හැඩ ගැහිලා ඉන්නවා. සමහර වෙලාවට පාඩම් කරන්න හිතුණත් සමහර වෙලාවට පාඩම් කරන්න මොටිවේට් එකක් නැති හින්දා අතෑල්ල දාලා ඉන්න වෙලාවල් තියෙනවා. ඒ නිසා මොටිවේෂන් එකක් ලැබෙනකම් බලන් ඉන්න එපා. ඔයාගේම රූටීන් එකක් හදාගන්න ඕනි. පාඩම් කරන එක, වැඩ කරන එක ඔයාගේ රූටීන් එකේ කොටසක් කරගන්න ඕනි. පුරුද්දක් කරගන්න ඕනි. ඔයාගේ එනර්ජි ලෙවල් එක වැඩි වෙලාවට පාඩම් කරන්න. එක කෙනාට අනුව මේක වෙනස්. එයාලගේ එනර්ජි එක වැඩි හොඳ උද්‍යෝගිකින් වැඩ කරන්න, පාඩම් කරන්න ඒ අයට ගැලපෙන වෙලාවල් තියෙනවා. සමහර අය උදේ පාන්දර හරියනවා. තව අයට හවස හරි රාත්‍රී කාලේ හරියන අයත් ඉන්නවා. ඔයා දැන්ටමත් ඔයාගේ කාලය හොයාගෙන ඉන්නවනම් තේරෙනවා ඇති ඔයාට ඒ වෙලාවට හොඳට කරුණු වටහා ගන්න වගේම පාඩම් හිටිනවා කියලා. ඔයා අවුල් මූඩ් එකකින් ඉඳන් පාඩම් කරනකොට හරියට අවබෝධ වෙන්නේ නැහැ වගේම වැරදීම් වෙන්නත් පුළුවන්. ඒ නිසා හොඳ මානසිකත්වයකින් යුතුව පාඩම් කරන එක ඉගෙන ගන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙනවා. දන්නේ නැති දේවල් අහගන්න බය වෙන්න එපා. ඔයා දන්නේ නැති දෙයක්, තේරෙන්නේ නැති දෙයක් අහගන්න බය වෙන්න එපා. දක්ෂ ළමයෙක්ට උනත් දන්නේ නැති දේවල් තියෙන්න පුළුවන්. ගුරුවරයෙක්ගෙන් හරි යාළුවෙක්ගෙන් හරි අන්තර්ජාලයෙන් හරි ඔයා දන්නේ නැති දේවල් දැනගන්න බය වෙන්න එපා. ඒ වගේම ඔයා ප්‍රශ්නයක් අහන්න මැලිකමක් දක්වන්නත් එපා. මොකද ඔයා සංකීර්ණ දෙයක් අවබෝධ කරගන්න එක හරි අපැහැදිලි තැනක් නිරාකරණය කරගන්න එකත් ඔයාගේ සාර්ථකත්වයට බලපානවා. අසයින්මන්ට් දුන්නම ඒ දවසේම ඉවර කරන්න. අසයින්මන්ට් එකක් හරි ගෙදර වැඩක් හරි දුන්න දවසම ඒව ඉවර කරන්න. මොකද අපි ඒව පස්සට දැම්මොත් තවත් වැඩ එකතු වෙන්න පුළුවන්. ඒ වගේම ඒ දවසම ඉවර කරාම අපිට ගැටලුවක් තියෙන තැන් ගැන හොයලා බලන්නත් ඒවට හේතුව දැනගන්නත් පුළුවන්. වැඩ කොට ගහ ගන්න එපා. එදිනෙදා උගන්වපු දේවල් ඒ දවසම බලන්න. එහෙම නැති වුණොත් ඔයාට පාඩම් කරන්න ගණිතේ වැඩ කොට ගැහෙන එකයි වෙන්නේ. හැබැයි එදිනෙදා දුන්නු දේවල් ඒ දවස්වලම බැලුවනම් එක්සෑම් තියෙනකොට කලබලයක් නැතුව පාඩම් කරන්න පුළුවන් වගේම ඉස්සරහට උගන්වද්දි හොඳින් තේරුම් ගන්නත් පුළුවන්. මල්ටි ටාස්කින් කරන්න එපා. ඔයා එක වෙලාවෙ වැඩ කීපයක්ම කරන්න ගත්තම ඔයාට එක වැඩකටවත් 100% දෙන්න බෑ. එකම දෙයකට විතරක් ඔයාට අවධානය යොමු කරන්න බැරි නිසා ඔයාට ලැබෙන ප්‍රතිඵලයනොත් වැඩක් නැහැ. මොකද ඔයාගේ අවධානය හැම වැඩකටම බෙදලා ගිහිල්ලා වගේම කරන වැඩේ ගුණත්වයත් අඩු වෙනවා. ඒ නිසා එක වෙලාවකට එක වැඩකට විතරක් කරන්න ගත්තම ඔයාට 100%ක්ම ඒ දෙයට විතරක් අවධානය යොමු කරන්න පුළුවන්. සෝෂියල් මීඩියා සීමා කරන්න. සෝෂියල් මීඩියා කියන්නෙම ඔයාගේ අවධානය බිඳලා දාන්න තියෙන දෙයක්. මොකද නොටිෆිකේෂන් එකක් ලැබුණු සැනින් පාඩම් කර හිටියත් බලන්නම හිතනවනේ. ඒ වගේම අපිට තේරෙන්නේ නැතිවම සෝෂියල් මීඩියා වල සැරි සරනකොට කාලය ඉක්මනට ගෙවිලා යනවා. ඒ නිසා ඔයාටම සීමාවක් හදාගත්තොත් ඔයාගේ අධ්‍යාපන කටයුතු කරන්න ඒ වෙලාවල් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා.